आयबोवान कालीन प्रवृत्ति वार्ता करने प्रमुखया सियत रात्रि प्रवृत्ति विकास में मम कविंदु विजयवर्धन प्रथम सिरस्ताल गैस पिपिरीम सह गिनी गैनीम पिलिबंदव सोयन्न जनपति नियमेन अट दिनकुगेन समन्वित कमिटुवाक गैस पिपिरीम गैन पार्लिमेंतु उपदेशक कारक सभावे विशेष रैस्वीमक हेट गैस नियामनयक नैति रटे रेगुलेटर एतुलु उपकरण गैन कुमन कथाद समगि जनबलवेग मंत्रीवरुण गैस प्रमितिय गैन होयन्न प्रमिति आयतनेट पिटरट यवन्न पमनक कंसा ववैद මත්පැන් භාවිතය 95කින් ඉහළට නීති විරෝධී මත්පැන් 300කින් ඉහළට පාර්ලිමේන්තුවේදී ගයන්ත කියයි මියන්මාරයෙන් සහල් මෙට්‍රික් ටොන් 20000ක් ආනයනයට රජය සූදානම් පෞද්ගලික අංශයේ රසායනික පොහොර ගෙනාවොත් තේ වගාවේ ඉතිරි ටිකත් හාන්සි ලංකා තේ සුරකින්නන් කියයි සේනා සහ රසායනික පොහොර කෑ බඩ ඉරිඟු ගොවියාගේ ජීවිත ලෝක තිරිඟුපිටි හිඟයක් සහ මිල 140කින් ඉහළ යාමක් ඔමික්‍රෝන් ප්‍රභේදයේ ඕනෑම මොහොතක ලංකාවට පැමිණිය හැකි සංචාරක සීමාවන් දැඩි කරන්න ආචාර්ය සංජේ පෙරේරා සියතට කියයි උත්සව සමයේ වගකීමෙන් කටයුතු කරන්න අවධානම වැඩි PHI සංගමෙන් අනුතුරු ඇඟවීම කිසිදු විදේශ සම්බන්ධතාවයක් නැති ජර්මානු ජාතිකයෙකුටත් ඔමික්‍රෝන් ප්‍රථමයෙන් දේශීය පුවත් गैस सिलिंडर आश्रित गिनिगेनीम हा पुपुरायाम अद रटे हतर कोणिन्म वार्तावनवा जनताव मे तत्वत्तेक कुस्सियटे अन्ने मर बियकिन तत्वे दिनेंदिन बरपतल बीमत्तेक एगेन जनाधिपतिवरयागेत अवदानय यमु वी तिबेनवा गैस आश्रित गिनिगेनीम सह पुपुरायाम पिलिबंदव विमर्शनयट वगेम ईट विसनुम सेवीमट जनाधिपति गोठाबे राजपक्ष महता अद कमिटुवक पत् कला දිවයිනේ විවිධ ප්‍රදේශවලින් මෑතක සිට වාර්තාවන ගෘහස්ත වෙළඳ හා විකුණු මධ්‍යස්ථානවල ගෑස් සිලින්ඩර් ආශ්‍රිත ගිනි ගැනීම් පුපුරායම් හා ඒ සඳහා හේතු සාධක සොයා බලා ඒ පිළිබඳ කඩිනමින් ගත හැකි විසඳුම් ඉදිරිපත් කිරීමට ජනාධිපතිවරයාගේ අවධානය යොමු තිබෙනවා ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා මේ සම්බන්ධයෙන් සිය අවධානය යොමු කරමින් ඒ සඳහා වන කමිටුවක්ද පත් කර තිබෙනවා මොරටුව විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ශාන්ත වල්පොල මහතාගේ සභාපතිත්වයෙන් මෙම කමිටුව ක්‍රියාත්මකයි එහි සෙසු සමාජිකින් වන්නේ ජේෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකෝන් මොරටුව විශ්වවිද්‍යාලයේ මහාචාර්ය අජිත්ද අල්වෙස් ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ මහාචාර්ය WDW ජයතිලක මහාචාර්ය ප්‍රදීප් ජයවීර ශ්‍රී ලංකා නව නිපැයුම්කරුවන්ගේ කොමිසමේ කොමසාරිස් මහාචාර්ය නාරායන් සිරිමුතු කාර්මික තාක්ෂණ ආයතනයේ අතිරේක අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය සුදර්ශන සෝමසිරි ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයේ ජේෂ්ඨ නියෝජ්‍ය අධ්‍යක්ෂ සුජීව මහගම යන මහතුරුන් අවශ්‍ය සියලු පාර්ශ්වයන්ගේ හා දැනට ඇති අධ්‍යයනයන් හා විවිධ අදහස් විමර්ශනය කර සති දෙකක් ඇතුළත අදාළ වාර්තාව තමා වෙත ලබා දෙන ලෙසයි ජනාධිපතිවරයා කමිටුවට උපදෙස් ලබා දී තිබෙන්නේ අපේ රටේ බොහෝ දේ වලට ප්‍රමිතියක් නැහැ ප්‍රමිතිය තිබ්බත් ඒවත් නමට විතරයි හිදසක් නැත්නම් හදලා හරි ඒවයින් රිංගන්න සමහරුන් හරි දක්ෂයි අපේ රටේ ඉතිහාසයේ මේ විදිහට ගෑස් ආශ්‍රිත විවිධ හානිවීම් පෙර මේ තරම් විශාල ප්‍රමාණයක් වාර්තා වෙලා නැහැ ඇත්තටම ගෑස් සිලින්ඩර් ආශ්‍රිත විවිධ හානි එහෙමත් නැත්නම් ජනතාව කියන පුපුරායම් වලට හේතුව කුමක්ද මේ අතර ප්‍රදේශ 12කින් ලබාගත් ගෑස් සාම්පල වල සංවිතිය සම්බන්ධයෙන් වන වාර්තාව පාරිභෝගික සේවා අධිකාරියට හෙට දින ලබා දෙන බව මොරටුව විශ්වවිද්‍යාලය පවසනවා අදවන විට රට පුරාම හැමතැනම ගෑස් සිලින්ඩර් ආශ්‍රිත අනතුරු වාර්තා වනවා බොහෝ විට මාධ්‍ය වාර්තා කරන්නේ ගෑස් සිලින්ඩර පුපුරා යන බවයි නමුත් ගෑස් සමාගම් පවසන්නේ පුපුරා යන්නේ සිලින්ඩර නොවේ කියලයි සිලින්ඩර් ආශ්‍රිත රෙගුලේටරය ඇතුළු බාල උපකරණ නිසා ගෑස් කාන්දු වන බව අද බොහෝ දෙනෙකු පවසනවා උපකරණ බාල නම් ඒ වගකීමත් රජය දැරිය යුතුයි උපකරණ ගෙන්වන්නේ සාමාන්‍ය මිනිස්සුන් නෙවෙයි ඒවා ගෙන්වන සමාගම් නියාමනය රජයක වගකීමක් අස්සය ගියාට පස්සේ ස්ථාලීය වහන රටක් ලෙස අපි හරි ප්‍රසිද්ධයි. තාමත් විශාල ජීවිත අනතුරු වාර්තා වුණේ නැහැ. සිදු ඇත්තේ දේපල හානි පමණයි. ඒ නිසා ගෑස් සිලින්ඩරේ සම්බන්ධ කරන උපකරණ බාල නම් එයද වහා නියාමනය කළ යුතුයි. සොයා බැලිය යුතුයි. එය වගකිව යුතු රජයක යුතුකමක්. බොහෝ විට රෙගුලේටර් සහ බට හදිස්සියේ මාසෙන් මාසයට මාරු කරන්නේ නැහැ. එහෙමනම් මේ ගෑස් සිලින්ඩර අනතුරු වලට ගෑස් සංයුතිය වෙනස් කිරීම බලපාලද? ගෑස් සිලින්ඩරේ ඇතුලේ පීඩනය වෙනස් වෙලාද? ලස
වසන්ත අලගිය වන්න රාජ්‍ය ඇමතිතුමා අදත් කිව්වේ ගෑස් වල රසායනික සංයුතිය සොයන්න මොරටුව විශ්වවිද්‍යාලයට බාර දී ඇති බවයි. පාණ්ඩුවක් විදිහට අපිත් මේ බිය හදා ගන්න කටයුතු කරන්නේ නැහැ. අපිට ඕනකම තියෙන්නේ ඔබතුමාලා ඕනකම තියනටත් වඩා වැඩි ඕනකමක් මේ නවත්ත ගන්න. එක ගෑස් සිලින්ඩරයක්වත් පුපුරලා ගිහිල්ලත් නැහැ. ගෑස් සිලින්ඩර පුපුර වෙන්නේ නැහැ කියන එක දැන් 100%ක්ම ස්ථිරයි. ජනාධිපතිතුමාත් උදේ මේ සම්බන්ධව කතා කරලා එතුමත් මේ පිළිබඳව රාජ්‍ය ආයතන සම්බන්ධ කරගෙන වෙනම කමිටුවක් පත් කිරීමට කටයුතු කරනවා විශේෂයෙන්ම අපේ රටට මේ උපාංග ආනයනය කරන සමාගම් ඒ සමාගම් අද අපි කැඳවනවා ලීටර 18 ගෑස් සිලින්ඩර අද වෙනද පොරතුළු නැහැ මුලින්ම කියන්න ඕනේ මේක පටල ගන්න එපා දැන් අපට තිබෙන ප්‍රශ්නේ එදා 50යි 50 තිබුණා නම් ඇයි එදා පිපිරුවේ නැත්තේ මේ වගේ එකපාරටම ප්‍රමාණයක් අපට තියෙන ප්‍රශ්න මේ කාටත් තියෙන ප්‍රශ්න මේ වාර්තා දීපු හැටිය මම බොහොම පැහැදිලිව මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කරා මේ හංගන්න දෙයක් නැහැ බොහොම පැහැදිලිව හැබැයි පළවෙනි පියවර පාර්ලිමේන්තුවේ ඉදිරිපත් කිරීම නෙමෙයි අපි මේ වාර්තා ටික මොරටු විශ්වවිද්‍යාලයට යවමු මේ අතර ගෑස් ආශ්‍රිත පිපිරීම් සම්බන්ධයෙන් ගත යුතු මූලික පියවර පිළිබඳව විශේෂඥ නිරීක්ෂණ වාර්තාවක් පාරිභෝගික කටයුතු අධිකාරිය වෙත ලබා දී ඇති බව මොරටු විශ්වවිද්‍යාලයේ මහාචාර්ය ශාන්ත වල්පොලගේ මහතා ප්‍රකාශ කර තිබෙනවා මේ අතර අද සමගී ජනබලවේගයේ මන්ත්‍රීවරුන් පිරිසක් ශ්‍රී ලංකා ප්‍රමිති ආයතනයට ගියා. ඒ ගෑස් පිළිබඳව පැමිණිලි කිරීමටයි. මේ රටේ භාගයකට ආසන්න ප්‍රමාණයක් අද විශාල අනතුරක ඉන්නේ. ඊයේ දිනේ සහ අද දිනේ වෙනකොට ස්ථාන 11ක මේ ගෑස් පිපිරීම ඇති වෙලා තියෙනවා. ගිනි ගැම් ඇති වෙලා තියෙනවා. ඒ නිසා අපි අද ප්‍රමිති ආයතනයට ඇවිල්ලා කිව්වේ මේ රටේ මේ අද භාවිතා කරන ගෑස් වල තියෙන ප්‍රමිතිය සම්බන්ධයෙන් පුළුල් පරීක්ෂණයක් කරලා වහාම ක්‍රියාත්මක කළා මේ ජනතාවගේ ජීවිත සම්බන්ධයෙන් මේ ආරක්ෂාව ලබා දෙන්න කියලා. ආ මේ ගෑස් වල සංයුතිය පරීක්ෂා කරාම ඒක වෙනස් වෙලා තියෙනවා. බියුටේන් 150යි ඒ වගේම ප්‍රොපේන් 150ක් තිබෙනවා. එතකොට දැන් මේකේ තියෙන්න ඕනේ විශේෂයෙන්ම ඕකේ නේද නිර්ණායකයේ තියෙන්නේ 180යි 20යි තියෙන්න ඕනේ. කියන්නේ පොපේන් 120යි බියුටේන් එක 180යි. නමුත් දැන් මේක වෙනස් වෙලා තියෙන හින්දා තමයි මේ පිළිබඳව ඉන්න විශ්ලේෂකයන් මේ පිළිබඳව ඉන්න විචාරකයන් කියන්නේ මේ සංයුතිය වෙනස් වීම හින්දා තමයි ගෑස් එකේ ඇතුලේ පීඩනය තෙරපීම වැඩි වෙලා ගෑස් එක කාන්දු වෙන්නේ. ඒ වගේම ගෑස් එක ඉක්මනට ඉවර වෙනවා. මේක තමයි දින චෝදනා දෙක. එතකොට දැන් අපි අද ප්‍රමිති ආයතනයට ආවේ විශේෂයෙන්ම අපිට දැනගන්න අවශ්‍යයි මේ ගෑස් වල සංයුතිය පිළිබඳව නිර්ණායකයක් තිබෙනවද? ප්‍රමිති අද පාර්ලිමේන්තුවේදී දිනේෂ් ගුණවර්ධන අමාත්‍යවරයා ප්‍රකාශ කළේ මේ පිළිබඳව උපදේශක කාරක සභාවක් පත් කළ යුතු බවයි. වහාම හෙට උදේ ශේෂ උපදේශක කාරක සභාව රැස් කරන්න මුතුමා නියෝගයක් දෙන්න ඇමතුමාටයි ඒ අදාළ බලධාරීන්ට පාර්ලිමේන්තුවට ඇවිල්ලා මේ මන්ත්‍රීවරුන්ට තිරේක පිළිතුරු සපයන්න කියලා. මොකද මේක බරපතල මහජන ජීවිතයේ පිළිබඳ ප්‍රශ්නයක්. මේ අතර සමගි වෘත්තීය සමිති බලවේගයේ කැඳවුම්කරු සහ මාධ්‍ය ප්‍රකාශක ආනන්ද පාලිත මහතා ප්‍රකාශ කළේ සංයුතිය වෙනස් කර ඇති බවට සාක්ෂි තිබෙනවා කියලයි. මේ තියෙන්නේ මාධ්‍ය. මේ මාධ්‍ය වලින් හිතා පෙන්නවා සිලින්ඩරය ගෑස් රෙගුලේටර් එකත් සම්බන්ධ කරලා නැතිව මේ ගෑස් උතුරන හැටි. පිරිපහදුවේ වාර්තා නිකුත් වුණා නොනිල ලෙස. මිල වශයෙන් දුන්න සමස්ත කනිජ තෙල් සේවකයාම මේ මොහොත වෙනකොට ඊයේ 3 වෙනකොට දැනගත්තා ප්‍රොපේන් 149යි බියුටේන් 151යි කියලා පරීක්ෂණයේ ප්‍රතිඵල. නිල ප්‍රතිපලයේ දීලා කෙසේ නමුත් මේ ආකාරයට ගෑස් පිපිරීම් සිදුවීම් දිගටම වාර්තා වීම පිටුපස මීට වඩා සැඟවුණු කතාවක් තියෙනවද ලීට්‍රෝ සමාගම කාට හරි අඩු ගානකට විකුණන්න හදනවද එහෙම නැත්නම් මේකත් යුගදනවි ගිවිසුමේ යටි අරමුණක්ද මේ අතර බණ්ඩාරවෙල බිඳුනුවැව අලුත්ගම ප්‍රදේශයේද අද ගෑස් සිලින්ඩරයක සවි කර තිබූ ගෑස් ලිපක් පිපිරී ගොස් තිබෙනවා. නිවැසියන් විසින් අදාළ ගෑස් සිලින්ඩරය නිවසින් පිටත තබා තිබියදී මෙම පිපිරීම සිදුව ඇත්තේ. මේ අතර අහුන්ගල්ල වැලිකන්ද ප්‍රදේශයේද අද ගෑස් පිපිරීම් සිදුවීමක් වාර්තා වී තිබුණා. මෙන්ම ඊයේ රාත්‍රියේ මොරටුව රාවතාවත්ත ප්‍රදේශයේද ගෑස් පිපිරීමක් වාර්තා වුණා. කංශ අපනයනය සඳහා වගා කිරීමට අවශ්‍ය අනුමැතිය ලබා ගැනීමට ක්‍රියා කරන බව රාජ්‍ය අමාත්‍ය සිසිර ජයකුඩි මහතා පවසනවා. ඒ සඳහා අවශ්‍ය පියවර ඉදිරි මාස 3 තුල ගන්නා බවයි ඔහු පවසන්නේ.
මේදවස්වල අපේ රටේ අහන්න දකින්න ලැබෙන දේවල් එච්චර සෞඛ්‍යයට හොඳ දේවල් නෙවෙයි. සෞඛ්‍යයට අහිත කර තොරතුරුම තමයි වැඩිපුර අහන්න දකින්න සහ අත්විඳින්න අපිට අද සිද්ධ වෙලා තියෙන්නේ. මේ අතරතුර පාර්ලිමේන්තුවෙන් වාර්තා වෙන තවත් තොරතුරකින් කියවුනේ මේ දේශපාලන ආර්ථික සමාජීය මේ හැම ප්‍රශ්නයක් අස්සෙම රටේ ජනතාවගේ මත්පැන් පානය කිරීමේ ප්‍රතිශතය අති විශාල ලෙස ඉහළ ගොස් ඇති බවටයි. ලෝක සෞඛ්‍ය සංවිධානයේ වාර්තාවලට අනුව අපේ රටේ මත්පැන් භාවිතයේ ඉහළ යාම 95%ක් බවට තොරතුරු ඇති බව පාර්ලිමේන්තු මන්ත්‍රී ගායන්ත කරුණාතිලක මහතා පවසනවා. එමින්ම පසුගිය කාල සීමාවේදී අපේ රටේ නීති විරෝධී මත්පැන් භාවිතය 300%කින් ඉහළ ගොස් ඇති බවද ගායන්ත කරුණාතිලක මන්ත්‍රීවරයා අද පාර්ලිමේන්තුවේදී පැවසුවා. නීති විරෝධී මත්පැන් භාවිතය වැඩිවීම නිසා ලංකාවේ සෞඛ්‍ය දර්ශක පහළ යන ප්‍රධාන හේතුවක් වෙලා තිබෙනවා. ලෝක සෞඛ්‍ය සංවිධානයේ වාර්තාවලින් පෙන්නනවා ලංකාවේ සමස්ත මත්පැන් පරිභෝජනයේ 95%කින් ඉහළ ගිහිල්ලා කියලා. ලෝකයේ අනිත් රටවල්වල මත්පැන් පරිභෝජන ඉහළ යාම 55%ක වගේ වුණත් ලංකාවේ 95% දක්වා වැඩි වෙලා තිබෙනවා. සමස්ත මත්පැන් භාවිතයේ 95%කින් වැඩි වෙද්දී එම කාලය තුල නීත්‍යානුකූල නොවන හොර මත්පැන් 300%කින් වැඩි වෙලා තිබෙනවා. ඒක නිසා මේක බරපතල ප්‍රශ්නයක්. නීති විරෝධී මත්පැන් නිසා මිනිස්සු ලෙඩ වෙනවා. ඒකට ලොකු සෞඛ්‍ය වේදමක් යනවා. නීති විරෝධී මත්පැන් වලින් රජයට කිසිම බදු මුදලක් ලැබෙන්නේ නැහැ. මේවා නියාමනය කරන්න 2006දී දුම්කොළ හෝ මද්යසාර පිළිබඳ ජාතික අධිකාරිය හෙවත් නාටා ආයතනයක් පිහිටෙව්වා. නමුත් තාමත් මේ පිළිබඳ රාජ්‍ය ප්‍රතිපත්තියක් සකස් කරන්න අවශ්‍ය දත්ත ජාතික මට්ටමින් සමීක්ෂණයක් සංග්‍රහණයක් සිදු වෙලා නැහැ. ඒ නිසා අවසාන වශයෙන් මම කියනවා නීති විරෝධී මත්පැන් නිසා ජනතාවට සිදුවෙන සෞඛ්‍ය හානිය වගේම රටට නැතිවෙන බදු ආදායම ගැන රජයේ මීට වඩා වගකීමෙන් සොයලා බලලා කටයුතු කරන්න. මේ අතර රට තුල මහත් ආන්දෝලනයකට තුඩු දුන් කංසා වගාව පිළිබඳව අද පාර්ලිමේන්තුවේදී අවධානය යොමු වුණා. ඉදිරි මාස 3 තුල කංසා අපනයනය කිරීම සඳහා පමණක් නීතිමය අනුමැතිය ලබා ගැනීමට පාර්ලිමේන්තුවට කැටුම්පතක් ඉදිරිපත් කරන බව රාජ්‍ය අමාත්‍ය සිසිර ජයකොඩි මහතා ප්‍රකාශ කළා. මේ ගරු සභාවේ කීප විටක් ගරුමැති ඇමතුමල්ලා යෝජනා කළ පරිදි අපේ රට තුල පැවතිච්ච අය සාම්ප්‍රදායික ඖෂධ වර්ග නැවත වතාවක් නීතිගත කිරීමේ ක්‍රම ભેදයකට අපි ගමන් කරමින් ඉන්නවා. ගුණාත්මක භාවයේ තු ඖෂධීය කංසා මගින් පිළිකා රෝග සුව කිරීම ස්නායු රෝග සුව කිරීම මන්ද මානසික භාවයේ අඩු කිරීම වේදනා නාශකයක් වශයෙන් කටයුතු කිරීම රූපලාවන්‍ය ශේෂ්ත්‍රයට අදාළ විවිධ වෙච්ච ඖෂධ වර්ග බටහිර යටත් විත්ත පාලනයේ විසින් අපේ රටේ තහනම් කර ලැබුවා. දිරි මාස 3 ඇතුළත විශේෂයෙන්ම ඖෂධීය කංසා අපනයනය කිරීම සඳහා වූ අවශ්‍ය අපනයනය සඳහා පමණක් අවශ්‍ය වන නීතිමය අනුමැතියත් මේ පාර්ලිමේන්තුව හරහා ලබා දෙන්න අපි අවශ්‍ය කටයුතු නීතිමය නෛතික කටයුතු සියල්ල සිදු කරලා තියෙන බව ඒ කටයුතු මේ පාර්ලිමේන්තුව ඉදිරිපත් කර අනුමැතිය ලබා ගැනීමට අවශ්‍ය පියවර ගන්න බව ඉතා ඕන කමින් යුතුව අපි මතක් කරනවා. හිඟයක් නැතිව පාරිභෝගිකයින්ට සහල් සැපයීමට මියන්මාරයෙන් සහල් ආනයනය කිරීමට රජය තීරණය කර තිබෙනවා. මෙට්‍රික් ටන් 20,000ක් එලෙස ආනයනය කරන බවයි කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක් වූ අමාත්‍ය රමේෂ් පදිරණ මහතා ප්‍රකාශ කළේ. රටෙහි පවතින සහල් මිල සැලකිල්ලට අරගෙන මීට පෙර අවස්ථාවකදී වඩාත් සහනදායි මුදලකට හාල් රටේ ජනතාවට ලබා දීම වෙනුවෙන් මෙට්‍රික් ටන් ලක්ෂයක් රටට ආනයනය කිරීමට සැප්තැම්බර් මාසයේ පැවති 27 වන දින පැවති කැබිනට් මණ්ඩල රැස්වීමේදී තීන්දුව කළා. එහි තවත් එක් පියවරක් හැටියට මියන්මාරෙන් සහල් මෙට්‍රික් ටොන් 20,000ක් ආනයනය කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය රාජ්‍ය විවිධ නීතිගත සංස්ථා මගින් ආනයනය කිරීම සඳහා අවශ්‍ය අනුමැතිය කැබිනට් මණ්ඩලය ලබා දීලා තිබෙනවා. ඉතින් අපි එහිදී බලාපොරොත්තු වෙන්නේ ගරු වෙළඳ අමාත්‍ය ආචාර්ය බන්දුර ගුණවර්ධන මැතිතුමන් එම සහල් ආනයනය කොට සතොස්ස ආයතන හරහා රට පුරා බෙදා හරිමින් මිල ස්ථායීකරණය සඳහා අවශ්‍ය වටපිටාවක් සකස් කිරීම දැනටමත් එම ආනයනය කරන ලද සහල් වලින් කොටසක් රුපියල් 98ක් වැනි මුදලකට සතොස්ස ශාඛා මගින් ලබා දීමට කටයුතු කර තිබෙනවා. ඒ හරහා අපි විශ්වාස කරනවා කලින් තිබුණු ප්‍රමාණයට වඩා වෙළඳපොළ තරංකාරීත්වය හරහා සහල් මිල අඩු වීමට පදනමක් සකස්ලා තිබෙනවා. ඉදිරියේදීත් ක්‍රමානුකූලව එම ස්ථායීකරණය වෙනුවෙන් රටට සහල් ප්‍රමාණයක් ආනයනය කිරීමට රාජ්‍ය කටයුතු කරනවා. ගෝලීය තිරිඟුපිටි මිල 140කින් ඉහළ ගොස් තිබෙනවා. එසේම පසුගිය වසරක කාලය තුළ ලෝක තිරිඟුපිටි නිෂ්පාදනය පහත වැටී තිබෙනවා. ඒ කොවිඩ් වසංගත ව්‍යාප්තිය සහ විවිධ කාලගුණ තත්වයන් නිසායි. විවිධ කාලගුණික සාධක සේම කොවිඩ් වසංගත ව්‍යාප්තියත් ලෝක තිරිඟුපිටි නිෂ්පාදනය පහත වැටීමට හේතු වුණා. ගෝලීය සැපයුම් ජාලයේ බිඳ වැටීම සහ නිෂ්පාදනය පහත වැටීම නිසා අද වන විට ගෝලීය තිරිඟුපිටි මිල 140කින් ඉහළ ගොස් අවසන්. ලෝකයේ විශාලතම තිරිඟුපිටි ආනයනකරුවන්නේ රුසියාව. රුසියාව සිය රට තුල තිරිඟුපිටි රඳවා ගැනීමට ක්‍රියා කළා.
ඒ කොවිඩ් වසංගතය හමුවේ නිෂ්පාදනය පහත වැටීම නිසා ඒ අනුව තිරිඟුපිටි අපනයනය අධෛර්යමත් කිරීමට විශාල බදු පැනවීමක්ද සිදු කරනු ලැබුවා. කැනඩාවේද නියගේ හේතුවෙන් තිරිඟුපිටි නිෂ්පාදනය පහත වැටුණා. මේ සියලු අයහපත් තත්ත්වයන් අප වැනි තිරිඟුපිටි ආනයනය කරන රටවලට ඉතා තදින් බලපා තිබෙනවා. මෙවන විට අපේ රටේද තිරිඟුපිටි මිල ඉහළ ගොස් ඇති අතර බේකරි නිෂ්පාදන සියල්ල දවසින් දවස ඉහළ යමින් පවතිනවා. ओमिक्रॉन वायरस रटट अतुलवीम वेलक्वीमट वहाम दडी संचरण सीमा पानवर्णय जोन हॉपकिंग्स विश्वविद्यालय परेशन संपदाय के कुवन आचार्य संजय पेरेरा महता इल्ला सिटिनवा रट वसादमीम एकम विसंदुम वन्ने नति बवाय ओहु पवसन्ने मेतर एलमेन उत्सव समय वग की मेनकाटियुतु कले नत्नम रट वसादमीमट सिदुवी हेकि बव महाजन सौख्य परीक्षक वरुण अनुतुरु अंगवनवा ओमिक्रॉन कोविड वायरस प्रभेदय लंकावट पेमिनीम वेलक्वीमट गत हेकि एकम विसंदुम रट वसादमीम नोवन बव जोन हॉपकिंस विश्वविद्यालय पर्यवेक्षण संपत्दायकयेकु वन आचार्य संजय पेरेरा महता सियतट प्रकाश कला रट तुलट विदेशिकीन ऐतुलु किरीम नवता तमीम तुलिन वायरस पेमिनीम प्रमाद कल हेकि बवाय ओहु पेन्वा देन्ने मे अवस्थावे लॉकडाउन किरीमक गेन कथा किरीम नेवेयि अत्तरम सुदुसु एक एक विकल्पयक नेवेयि අපි මේ අවස්ථාවේ සැලකිල්ලට ගත යුත්තේ අපේ රට ඇතුළත මේ ඔමික්‍රෝන් වෛරසයේ ඒම කොච්චර දුරට අපිට මේ දීර්ඝ කරන්න පුළුවන්ද කියන එක තමයි අපි කල්පනා කරන්න ඕනේ. මේ අවස්ථාවේ අවශ්‍ය වෙන්නේ අපිට අපිට ඉතා තදින් බෝඩර් කන්ට්‍රෝල්ස් දාන්න. අර ඉංගලන්තේ, ඕස්ට්‍රේලියාව, ජපානය, ඊශ්‍රායලය කරා වගේ ඉතා තදින් බෝඩර් කන්ට්‍රෝල්ස් දාන්න. අනිත් එක TTI එහෙම නැත්නම් ටෙස්ට් ට්‍රේස් අයිසොලේට්. මේ අවස්ථාවේ තියෙන එකම විකල්පය අපිට මේ අතර එළමෙන උත්සව සමයේදී වගකීමෙන් කටයුතු කළ යුතු බවයි මහජන සෞඛ්‍ය පරීක්ෂක වරුන්ගේ සංගමය ජනතාවගෙන් ඉල්ලා සිටින්නේ දැනට ලංකාවේ කොවිඩ් 19 ආසන්න යම්තරමකට වැඩි වෙමින් එනවා විශේෂයෙන්ම 104.5% විතර වැඩිවීමක් පෙන්වම් කරනවා ඒ වගේම වගකීමෙන් තොරව සෞඛ්‍ය ප්‍රතිස්පිලන පදමින් කටයුතු කරනවා අපිට පසුගිය 2020 දෙසැම්බර් මාසයේ සිදුවෙච්ච පූර්ව අත්දැකීමුත් එක්ක මේ එළඹෙන උත්සව සමය තුල අපි තාම අවසන් තත්ත්වයන්ට මුහුණ දෙන්න පුළුවන් ඒ නිසා මේ හැසිරෙන විදිහට හැසිරුණොත් ඉදිරියේදී යම්තරමකට රටතුල සංචරණ සීමා පනවන්න සිද්ධ වෙයි කියන එක තමයි අපි අවධාරණය කරන්නේ එසේම උත්සව සමයේදී රට වසා දෙමින් මක්සිදු කරන්නේ නැති බවයි අමාත්‍ය රමේෂ් පතිරණ මහතා කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක් වෙමින් අද ප්‍රකාශ කළේ නැවත රට වසා දෙමින් බලාපොරොත්තුවක් අපිට රජයට නැහැ අපි ඉතාම අපහසුවෙන් ඉතාම ජයග්‍රාහී එන්නත් කරන වැඩසටහනක් රටෙහි ක්‍රියාත්මක කළා ඒන් පසුව අපි නැවත රට විවෘත කරලා තිබෙනවා හැබැයි ඒකෙන් අදහස් කරන්නේ නැහැ අපි මේ රටේ සම්පූර්ණයෙන්ම රෝගේ පාලනය කරනවා තිබෙනවා කියන කාරණේ නිසා මේ රටේ සෑම පුද්ගලයෙක්ම ආරක්ෂා වෙන තෙක් මේ රටේ කිසිවෙකුත් ආරක්ෂාකාරී නැහැ ඇතදී වාර්තා වෙච්ච මේ ඔමික්‍රෝන් ප්‍රභේදය සමග නැවත ලෝකය තුල භයානක තත්ත්වයක් නිර්මාණය වෙමින් පවතුන අද වන විට රටවල් කිහිපයක්ම තමුන්ගේ දේශ සීමා වසා දමා ओमिक्रॉन कोविड वायरस प्रभेदे कलबलेटे हेतुवाक नोवन बव अमेरिकानो जनाधिपति जो बाइडन पवसनवा රට තවමත් ලොක්ඩවුන් කිරීමට අවශ්‍ය වන්නේ නැති අතර බූස්ටර් එන්නත් මාත්‍රාව ලබා ගැනීම අත්‍යවශ්‍ය බවයි ඔහු පෙන්වා දෙන්නේ. එසේම මුහුණු ආවරණ අනිවාර්යෙන්ම පැළඳිය යුතු බවද ජනාධිපතිවරයා ප්‍රකාශ කර තිබෙනවා. ඔමික්‍රෝන් කොවිඩ් ප්‍රභේදය හැමයේ ලොව රටවල් 37ක් පමණ මේවන විටත් දකුණු අප්‍රිකාවට එරෙහිව සංචාරක තහනමක් පනවා ඇති අතර ඇමරිකාවද ඊට ඇතුළත්. මෙම වෛරසය පිළිබඳ ලොවට සංගවන්නේ නැතිව දැනුම් දීම සම්බන්ධයෙන් දකුණු අප්‍රිකාවට ගෞරවයේ හිමිවන බවයි අමරිකානු ජනාධිපතිවරයා වැඩිදුරටත් පවසන්නේ. දවල මන්දිරයේ සිට අදහස් දක්වමින් ඔහු ප්‍රකාශ කළේ ඔමික්‍රෝන් වෛරසය පිළිබඳ ඉක්මනින් ලොවට දැනුම් දුන් බැවින් ඒ ගැන ප්‍රශංසා කළ යුතු බවයි. ඔවුන්ගේ අනාවරණයක් හේතුවෙන් නව තර්ජනයකට ඉක්මනින් ප්‍රතිචාර දැක්වීමට හැකියු බවයි ඔහු පවසන්නේ. කිසිදු විදේශ සම්බන්ධතාවයක් නොතිබු පුද්ගලයෙකුට ඔමික්‍රෝන් ප්‍රභේදය ආසාදනය වීමේ පෝතක් ජර්මනියෙන් වාර්තා වුණා. කෙසේ වෙතත් එම පුද්ගලයාට වෛරසය සම්ප්‍රේෂණය වූ ආකාරය මෙතෙක් හඳුනාගෙන නැහැ. සෞඛ්‍ය අමාත්‍යාංශයේ යටතේ වූ වැය ශීර්ෂයන් අද පාර්ලිමේන්තුවේදී විවාදයට ගත්තා. රටක සෞඛ්‍යයට වඩා මහාමාර්ගවලට වැඩියෙන් මුදල් වෙන් කරපු අයවැය ගැන පාර්ලිමේන්තු මන්ත්‍රී අශෝක් අබේසිංහ මහතා එහිදී ප්‍රශ්න කර සිටියා. රටේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව හොඳම මිනුම් දණ්ඩ කොවිඩ් පාලනයට ගෙන ඇති පියවර බවයි සෞඛ්‍ය අමාත්‍ය කෙහෙළේ රඹුක්වැල්ල මහතා විවාදයට එක්වෙමින් ප්‍රකාශ කළේ.
ගුවන්තොටුපලේ ඉතාමත්ම දැඩි කලමනාකරණයකට පත් කරොත් අපිට පුළුවන් ඔමික්‍රොන් මේ ප්‍රභේදයෙන් අපිට බේරෙන්න. මෙවැනි ප්‍රභේදයක් ලංකාවට ආවොත් අපි කී දෙනෙක් ඉතුරු වෙයිද දන්නේ නැහැ. නොයෙකුත් පැණි ආවා. ධම්මික පැණි ආවා, රිටිගල පැණි ආවා, සුදර්ශනී පැණි ආවා, මුට්ටි දැම්මා. මං හිතන්නේ කතානායකතුමාටත් ඇවිල්ලා පෙව්වා මේවා. ඖෂධවල මිල දිනෙන් දින වැඩි වෙනවා. 990 සුවසරිය අසර පහක් සම්පූර්ණ වෙලා මේ වෙනකොට ගිලන් රත 297ක් ඉප ව්‍යාප්ත ආවරණයක් මගින් පැය 24ක්ම ක්‍රියාත්මක වෙන සේවාවක් සපයනවා. සාල ඉල්ලීමක් තියෙනවා මේ ඇම්බියුලන්ස් ප්‍රමාණය වැඩි දියුණු කරන්න වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන්න කියලා. ඇම්බියුලන්ස් 112ක හිඟයක් තියෙනවා. ජනාධිපතිතුමා අලුතෙන් අපිට 25ක් ලබා දීලා තියෙනවා. ඉටුකම පදනමින් තව 60ක් ගන්න අවසරය ලබා දීලා තියෙනවා. ආසියානු සංවර්ධන බැංකුවෙන් ඉතුරු ටික ගත්තොත් අපිට 112ම සම්පූර්ණ වෛද්‍යවරුන් පුහුණු කරලා අධ්‍යාපනය ලබා දී මිලියන 20කට ආසන්න මුදලක් එක් වෛද්‍යවරයෙක් වෙනුවෙන් වියදම් කරලා අවසානයේ පරිපාලන නිලධාරීන් විදිහට වුණු පත් කරන්නේ නැහැ. ජීඑම් එකේ බලපෑමට සෞඛ්‍ය අමාත්‍යතුමා බයයි. යට වෙලා තියෙන. ඒත්ඥ වටවල මහත්තයාගේත් වෛද්‍ය නැන්දිදා සිත්තමත්ගේත් මොනලා කොහෙද ඉන්නේ? ජීඑම් එකේ නෙවෙයිද? මම දැනගත්තා හරකෙක් නැගිටිනකොට හරක් ප්‍රශ්නයක් අහන්න කියලා. රෝහල්වල පරිපාලනේ බිඳවැටලා තියෙනවා. ඒක මෙරටේ මහජනතාවට බලපාන ප්‍රශ්නයක්. ඒක හරක්ට බලපාන්න නැති වෙන්න පුළුවන්. අද වෛද්‍යවරුන්ගේ ඉඳලා සියලුම සේවකයන් සඳහා වෙච්ච ඒ අතිකාල කප්පාදු කරලා තියෙන. ඔක්කේ සේවයේ අඩි නඩි වලට යන මුදල කියන 47ක්. විශේෂ දීමනා සහ අතිකාල දීමනා වලට 282ක්. ඒ කියන්නේ පඩි නඩි වලට යන වියදම දෙගුණයක් යනවා. අතිකාල දීමනා සහ විශේෂ දීමනා. ඒකේ ප්‍රශ්නේ තියෙන්නේ නියමිත සේවකයන් බදව නොගෙත්තේ. කාඩර් එක සම්පූර්ණ වුණත් අතිකාල දීමනා සහ සෞඛ්‍ය ක්ෂේත්‍රයේ විශේෂත දීමනා විශාල වශයෙන් තියෙනවා. වර්තමාන රජය මෙවර සෞඛ්‍ය සඳහා වෙන් කළ තියෙන්නේ 109.7යි. අධ්‍යාපනයට 107.5යි. මහා මාර්ග සඳහා වර්තමාන රජය 115ක් රාජ්‍ය ආදායමෙන් වෙන් කළා තියෙනවා. මක්නිසාද මේ මහා මාර්ග වලට මෙපමණ මුදලක් වියදම් කළේ කියන එක තමයි චාර වශයෙන් ප්‍රශ්නේ තියෙන්නේ. මේ වතු කරේ තියෙනවා බේත් ශාලාවල්. ඒවා දිරාපත් වෙලා වතු කම්පැනි කාර්යෝ තුට්ටුවකට බලන්නේ නැහැ ඒවා ගැන. ඒගොල්ලන් හැම සතේම පොකට් එකේ දාගන්න. වතු කරේ ඉන්න ජනතාවට ආම ජාතික සෞඛ්‍ය සේවය ලැබිලා නැහැ. ප්‍රධාන රෝහල් ටික වැඩි වැඩියෙන් දුර කරනවා. තියෙනේමට තව තව වැඩි වැඩියෙන් අපි මුදල් වෙන් කරනවා. ග්‍රාමීය වශයෙන් තියෙන රෝහල් ටික අපි දිනු කරන්න अवश्य රසායනික පොහොර සහ කෘෂි ද්‍රව්‍ය නැතිකම නිසා තම බඩිරිඟු වගාවන් සමග ජීවිතයද විනාශ වී ඇති බව බඩිරිඟු ගොවීන් පවසනවා. තමන්ට යලි ලබන කන්‍යතෙක් ජීවත් වීමට යම් සාධාරණ වන්දියක් අවශ්‍ය බවයි බඩිරිඟු ගොවීන් පවසන්නේ. බඩිරිඟු වගාව අපේ රටේ ප්‍රධාන දේශීය ආර්ථික භෝගයක්. මොනරාගල, අනුරාධපුර, අම්පාර, බදුල් ආදී ප්‍රදේශවල ප්‍රධාන ආර්ථික භෝගය බඩිරිඟු වගාවයි. බොහෝ විට බඩිරිඟු වගාවට අවශ්‍ය බීජත් අද ආනයනය කරනවා. අපේ රටේ බඩිරිඟු ගොවීන්ගේ වගාව මිලදී ගන්න ප්‍රධාන පෞද්ගලික සමාගම් කීපයක් තිබෙනවා. මේ නිසා ගොවීන් බියක් නැතිව බඩිරිඟු වගාවේ යෙදුණා. බඩිරිඟු මෙට්‍රික් ටොන් ලක්ෂ 4ක් පමණ වසරකට අවශ්‍ය වෙනවා. ඒ සත්ව ආහාර සහ විවිධ සමපෝෂ වර්ග නිෂ්පාදනයටයි. නමුත් මෙවර මාස් කන්නේදී විශාල ලෙස බඩිරිඟු අස්වැන්න පහත වැටුණා. ඊට හේතුව කෘෂි රසායනික ද්‍රව්‍ය සහ රසායනික පොහොර හිඟයයි. මේ නිසා ගොවීන් සහ බොහෝ පෞද්ගලික සමාගම් අතර තිබුණ සම්බන්ධයද බිඳ වැටී තිබෙනවා.
එසේම සේනා දළඹුවාද බඩිරිඟු වගාවට බරපතල ලෙස හානි සිදු කළා. අදත් සේනා දළඹුව වදුර සම්පූර්ණයෙන් ඉවත් වී නැහැ. සේනා දළඹුව මර්ධනයට බොහෝ රසායනික ද්‍රව්‍ය යොදන්න ගොවීන්ට පසුගිය කාලයේ පුරා සිදු වුණා. මේ සියලු හේතු පදනම් කරගෙන මෙරට සත්ව ආහාර නිෂ්පාදනයේද බරපතල අර්බුදයක් දක්වා ගමන් කළා. විශේෂයෙන් බඩිරිඟු හිඟය නිසා අද සත්ව ආහාර මිලද ඉහළ ගියා. ඒ සමග කුකුළු මස් සහ බිත්තර මිලද ඉහළ ගොස් තිබෙනවා. ගැබිනි මව්වරුන්ට සහ දරුවන්ට ලබා දෙන ත්‍රිපෝෂණ නිෂ්පාදනයේද මේ නිසා අද අර්බුදයකට ලක්ව තිබෙනවා. බොහෝ විට අපට බඩිරිඟුත් විදේශයන්ගෙන් ආනයනය කරන්න සිදු වේවි. කෙසේ නමුත් ලබන කන්නේදී හෝ මේ ගොවීන්ට යලි නැගිටින්න අවශ්‍ය ශක්තිය දිය යුතුයි. ඔවුන් අද රජයෙන් ඉල්ලන්නේ තමන්ට යලි නැගිටින්නට අත දෙන්න කියලයි. ඉතින් මේ කන්නේත් බලාපොරොත්තු උඩ බඩේරඟු අක්කර 4ක විතර බඩේරඟු පැකට් 5කටත් එහා හිටවුවා. මේ පාර බඩේරඟු බීජ පරිම මිල අධිකයි. ගිය පාර 7000 බඩේරඟු පැකට් මේ පාර පියල් 9000. ගිය පාර වෙච්ච සාර්ථකත්වය උඩ මේ පාර බඩේරඟු හිටවුවා. හැබැයි බඩේරඟු හිටවගෙන යද්දී ආරංචියක් ආවා යූරියා පොහොර නැහැ කියලා. ඒත් දෙකන් හකම් වෙලි හිටවුවා. හිටවලා අපිට කිව්වා කාබනික පොහොර දෙනවා කියලා. හැබැයි කාබනික පොහොර මේ වෙනතෙක් රජෙන් කියලා හම්බුන්නේ නැහැ. පාවල් ටවුන් එකේ කඩේකින් අහපාර මට කාබනික දියර පොහොර එකක් දුන්නා. හැබැයි දුන්නට දියර පොහොරෙක් ගෙනවිල්ලා ගැහුවා කිසිම සාර්ථකත්වයක් නැහැ. හැබැයි මංගව ගෙදර තිබුණා යූරියා පොඩ්ඩක්. ඒ යූරියා පොඩ්ඩ ගෙනවිල්ලා මම මේ යූරියා පොඩ්ඩ ගාව බඩේරංගුක් තමයි මේ තියෙන්නේ. අතරම රට අවශ්‍ය සම්පතක් බඩේරංගු ගුවියා කියන්නේ. ඉතින් ඒ ගුවියා රැක ගන්න ඕනේ. ඒ ලැබෙන දෙයක් නිසි වෙල කලට වෙලාවට දෙන්න. එතන අතේ කරේ තිබිච්චා. සියල්ල උගස් කරලා සෑහෙන මුදලක් වැය කරලා මේ තත්ත්වයට අරන් තියෙන්නේ. හැබැයි මට නම් හිතෙන්නේ දැන් නම් ගොඩක් අපි අසාර්ථක වෙලා කියලා. හැබැයි අපි අසාර්ථක නැහැ කියන්නේ මුළු රටේම අසාර්ථකත්වය. මම හිතන්නේ මේ සැරේ 80%ක්ම බඩේරංගු වගාවෙන් බහැර ගිහිල්ලා ඉන්න මිනිස්සු. ඒ කියන්නේ තෙල් පොහොර නැති නිසා රට රකින්න නම් අපේ ගොවියෝ රැක ගන්න ඕනේ. ගොවියෝ රැකෙන්න ගොවිතැන හරි ආකාර කරන්න අපිට තෙල් පොහොර ටික ලබා දෙන්න කියලා තමයි අපි රජයෙන් ඉල්ලන්නේ. වන්දියක් හරි අපිට මොන හරි මේ වගාවට මොන හරි වුණොත් අපිට වන්දියක් ලබා දෙන්න කියලා තමයි අපි ගොවියෝ වශයෙන් ඉල්ලන්නේ මේ. අප වීහෝ සහල් අපනයනය කරන්නේ නැහැ. එළවලු අපනයනය කරන්නේත් නැහැ. නමුත් අපේ රටේ ප්‍රධාන අපනයන භෝගයක් තේ. දළ වශයෙන් තේ අපනයනයෙන් වාර්ෂිකව ඇමරිකන් ඩොලර් මිලියන 1800ක් පමණ අප රටට ලැබෙනවා. සිලෝන් ටීවලට ලෝකයේ තුල ගෞරවයක් තියෙනවා. පොහොර අර්බුදයත් එක්ක එහි ගෞරවයත් බිඳ වැටෙයිද? අද ඒ පිළිබඳව විශේෂ ප්‍රවෘත්ති සාකච්ඡාවක් ඇඳවමින් සමස්ත ලංකා තේ වගාකරුවන්ගේ සංගමය අදහස් පළ කළා. තේ දළු නෙලන්නේ දවස් 7න් 7ට. සාමාන්‍යයෙන් තේ ගසකට පොහොර දැම්මේ නැත්නම් ප්‍රතිඵලය දවස් 10න් දකින්න පුළුවන්. රසායනික පොහොර තහනම් කළේ 2021 මැයි 6 වෙනිදා. මැයි ජුනි කියන්නේ තේවලට පොහොර දාන මාස. ඒ වැසි ලැබෙන කාලයද වෙන නිසායි. නමුත් පොහොර නැති වුණා. ඒ නිසා තේ දළු ප්‍රමාණය 50%කින් අඩු වී තිබෙනවා. ඒ සමගම මෝරපු තේ දළු ලැබීමත් නිසා බොහෝ තේ දළු කර්මාන්ත ශාලාද බරපතල ගැටලු වලට මුහුණ දෙමින් සිටිනවා. අද වන විට අපේ රටේ තේ කම්හල් 250ක් පමණ තිබෙනවා. ඉදිරියේදී සමහර තේ කම්හල් වැසියාමේ අවදානමක්ද තිබෙනවා. දැනට වාර්ෂිකව තේ අපනයනෙන් ඇමරිකානු ඩොලර් මිලියන 1800ක් විතර රටට ලැබෙනවා. මෙවර ඒ ආදායම 50%කින් පමණ පහළ යා හැකි. අද ඒ අනතුර ගැන තේ වගාකරුවන් සුරකීමේ සංගමය අදහස් පළ කළා. කිලෝ 10ක් 20ක් 30ක් ගන්න කුඩා තේවතුන්ිය පවා මේ රටට අවශ්‍ය මේ මොහොතේ අවශ්‍ය වෙලා තියෙන ඩොලර් ගේන්න ගාය වෙනවා කියන එක මතක් වෙනවා. යන්න කනකට යනවා. අද වෙනකොට මේ සහන ආධාර දීලා අපිට අපේනකොට ශුද්ධ ලාභය බිඳුවට ආසන්න වෙමින් පවතිනවා. 2016 දී තේවල අපනයන ආදායම 1252 ඩොලර් මිලියන. 2020 දී දෙයියනේ කියලා 1241යි අවුරුදු 4කට පස්සේ තියෙන පසුබැස්මක්. ඒතර ඔබට හිතා ගන්න පුළුවන් සහන ආධාර දීලා තත්ත්වය මේක නම් සහන ආධාර නොදුන්නොත් මොකද්ද වෙන්නේ කියද කියලා. අපි ප්‍රශ්නෙත් හොයලා උත්තරෙත් දීලා සම්පත්දායකුත් දීලා මුදලුත් ගේන්න ඉදිරිපත් වෙලා තියෙනවා. මම දන්නේ නැහැ ඉතින් මීට වැඩිය මොකද්ද කරන්න කියලා. හැබැයි අපි මෙවර ඓතිහාසික වැඩපිළිවෙලක් අපි ඉදිරියේදී දියත් කරනවා. තේ ගොවියා සූරා කන්න පෞද්ගලික පෝර සමාගම් වලට බාර දුන්නා. රජය පොහොර සහනාධාරයෙන් ඉවත් වෙලා දැන් පොහොර සම්පූර්ණයෙන්ම පොහොර ලබා දීම පෞද්ගලික සමාගම් වලට බාර දීලා තියෙනවා. එදා තේ ගොවියට රුපියල් 1500ට හම්බෙච්ච පොහොර කොට්ටේ අද රුපියල් 6300කට මිල නියම කළා. හෙට දවසේ ඩොලරේ වැඩි වීමත් එක්ක රුපියලේ අවප්‍රමාණයත් එක්ක තව මාස දෙක තුනකින් මේ සමාගම් කිව්වොත් මේ පොහොර කොට්ටේ රුපියල් 10000යි කියලා තේ ගොවියා කොහොමද දේශපාලන වේදිකාවේ ඇසුණු කතා. රටේම මිනිස්සු දුක් විඳලා උපයන ධනය
තනි පවුලක පරිභෝජනය සඳහා පාවිච්චි කරන එකට තමයි මේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ අයවැය කියලා කියන්නේ මේ කොවිඩ් වසංගතයත් එක්ක මුළු ලෝකෙම ආර්ථිකයන් විශාල අර්බුදයකට ගිහිල්ලා ඒකේ බලපෑම ලංකාවටත් තියෙනවා තව අවුරුද්දක් දෙකක් යනකම් මුළු ලෝකෙම රටවල් වලට අපිට බලපාන ප්‍රශ්නයක් කණ්ඩායම් රැස්වීමේදී ගහ බැනගත්තත් මරාගත්තත් ඒක ප්‍රශ්නයක් නෑ ඒක තමන්ගේ ගේ සාලයක් හැබැයි මාධ්‍ය ඉස්සරහට ගිහිල්ලා රජය ඇතුලේ ඉඳලා අමාත්‍ය ධූර දරමින් ඒ කැබිනට් මණ්ඩලයේම විවේචනය කරනවා නම් එහෙනම් අපි කියන්නේ එළියට ගිහිල්ලා එක්ක මේ වසර තුනට විතරක් කෝටි 9 ලක්ෂයක් ණය ගන්නවා. දැන් අද වෙද්දි මම ඇතුළේ මේ සෑම එක්කෙනෙම රුපියල් 8 ලක්ෂ 50000ක් ණයකාරය බවට පත් වෙනවා. මහින්ද රාජපක්ෂ 2005 බලයට එද්දි එක්කෙනෙක් 95000යි ණය වෙලා තිබුණු රුපියල්. දැන් 8 ලක්ෂ 50000ක් ණයකාරය බවට පත් කරලා තියෙනවා. රජයක් හැටියට අපි කරන සමහර දේවල් වල යම් ප්‍රශ්නකාරී තත්ත්වයන් ඇති වෙන්න පුළුවන්. මේ වගේ වෙලාවට බොරදියේ මාළු බානවා වගේ දෙයක් මේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය සිදු කරමින් යනවා මේ වෙලාවේ. ආණ්ඩුවක් තියෙන්නේ ජනතාව ජීවත් කරවන්න. ඒතකොට ජනතාව ජීවත් කිරීමේ මූලික වගකීමෙන් ආණ්ඩුව නිදහස් වෙලා තිබෙනවා. අද බඩු මිල පාලනය කිරීමේ වගකීමෙන් පවා ආණ්ඩුව අයින් වෙලා. ඒ කියන්නේ ආණ්ඩුව අත හොදගෙන මේ වසර දෙක තුල මහජනතාව හදවතින් මේ ආණ්ඩුව ගෙදර යවලා ඉවරයි. අතිගරු ජනාධිපතිතුමාගේ උත්සාහය ව්‍යර්ථ කරන්න තරුණු විදියට මාෆියාවක් අභ්‍යන්තරයෙන් දේශපාලනිකව ක්‍රියාත්මක වෙනවා. රාජ්‍ය දේපල කුණු කොල්ලට විනාශ කරපු සමහර කණ්ඩායම් අද රට හදන ආකාරය පිළිබඳව කතා කරනවා. මම හිතනවා මේක තමයි අපේ අවසාන අවස්ථාව. රටක් හැටියට අපි මේක ශක්තිමත් කරන්න ඕන. අපි මම ගත්තොත් පොල් කර්මාන්තයේ දුලින් ඩොලර් මිලියන 600ක් ගිය අවුරුද්දේ ජනාධිපතිතුමාට එන්නත් කරන වැඩසටහනට අවශ්‍ය කරලා තිබ්බ ඩොලර් මිලියන 600 පොල් කර්මාන්තෙන් ලබා දීලා තියෙනවා. අපේ රටේ කාන්දා පරපුර සර්ට ඡන්දෙ දුන්නාට දැන් අවසන් කැමැති පත්‍රය ලීලා තමයි කුස්සියට යන්න වෙලා තියෙන්නේ. ඉතින් සෞභාග්‍ය මුළු රටනම ඉතිරෙනවා දැන් මේ මොහොතේ. එච්චරයි අපිට කියන්න තියෙන්නේ. ජනපති අගමැතිලා පුටුවෙන් යවපු පාං දෙස්පාලන පෙරළීවල මුල හිටපු පාං අනු හතරේ තුනකුත් සත පනහේ පාං හැත්තෑවයි සෞභාගේ අච්චුපාං පාස්කු ප්‍රහාරය සම්බන්ධයෙන් වන්දිල්ලා ගොනු කර ඇති නඩු 128 විභාගයට ගන්නේ නැතිවම නිෂ්ප්‍රභ කරන ලෙස ඉල්ලා හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මූලික විරෝධතා ගොනු කර තිබෙනවා. අදාළ ඉල්ලීම පිළිබඳ නියෝගය ජනවාරි 7 වනදා ප්‍රකාශයට පත් කරන බවයි කොළඹ දිසා විනිසුරු චත්‍රිකාද සිල්වා මහත්මිය ප්‍රකාශ කළේ. පාස්කු ඉරුදින එල්ල වූ ත්‍රස්ත ප්‍රහාරය හේතුවෙන් බියකිය අය වෙනුවෙන් ඔවුන්ගේ ජාතීන් සදාකාලිකව ආබාධිත වූවන් සහ තුවාල ලැබුවන් විසින් තමන්ට වන්දි අය කර දෙන ලෙස ඉල්ලා ගොනු කර තිබෙන නඩු 128ක් විභාගයට නොගෙන නිෂ්ප්‍රභ කරන ලෙස හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතා මූලික විරෝධතා ගොනු කර තිබෙනවා. අදාළ විරෝධතා පිළිබඳ නියෝගය ජනවාරි 7 වනදා ප්‍රකාශයට පත් කරන බව කොළඹ දිසා විනිසුරු චත්‍රිකාද සිල්වා මහත්මිය නියම කළා. හිටපු අමාත්‍ය පාට්ලි චම්පික රණවක මහතා ඇතුළු විත්තිකරුවන් තුන්දෙනෙකුට එරෙහිව ගොනු කර තිබෙන නඩුව ප්‍රතික්ෂේප කරන ලෙස විත්තිය විසින් ඉදිරිපත් කර ඇති මූලික විරෝධතා සම්බන්ධයෙන් පිළිතුරු දේශන දෙසැම්බර් 2 වෙනිදා ඉදිරිපත් කිරීමට පියවර ගන්නා ලෙස කොළඹ මහාධිකරණය අද නීතිපතිවරයාට නියම කළා. 2016 වසරේ රාජකීය ප්‍රදේශයේදී අපරීක්ෂාකාරී ලෙස ව්‍රියපදවා තරුණෙකු අනතුරටපත් කිරීම ඇතුළු චෝදනා සම්බන්ධයෙන් පාට්ලි චම්පික රණවක මහතා ඇතුළු විත්තිකරුවන්ට මෙම නඩුව ගොනු කර තිබෙනවා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙක් වශයෙන් කටයුතු කරමින් ආයතාලස උපයාගත් රුපියල් මිලියන 30ක මුදලක් ගවස් කෝපරේට් සමාගමේ ආයෝජනය කළේයි චෝදනා කරමින් අමාත්‍ය නාමල් රාජපක්ෂ ඇතුළු විත්තිකරුවන් 6 දෙනෙකුට එරෙහිව නීතිපතිවරයා විසින් ඉකුත් යහපාලන රජයේ සමයේ ගොනු කළ නඩුවේ වැඩිදුර සාක්ෂි විභාගය පෙබරවාරි 15 වනදා කැඳවන ලෙස කොළඹ මහාධිකරණය නියම කළා. සියද රාත්‍රී ප්‍රවෘත්ති විකාශය අවසන් ඔබට සුවදායි සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත ටීවී subscribe කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.